A.S.M.sifan YouTube channel එකට අද අපි කතා කරන්නේ Prossecer course ගැන. Prossecer course තියෙනවා guys වර්ග කීපයක් මේකෙන් 6ක් ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පේන්නේ 6. අපි බලමු ඒ 6න් කොහොමද අපේ processors ගාන අනුව වැඩ ගන්න කියලා. එකකින් වැඩ ගත්තා නම් ඔයාලා machine එක ගොඩක් වෙලාවට slow වෙයි. 4ක් තියෙද්දි එකකින් වැඩ ගත්තා නම් guys ඔයාගේ system එක ස්ලෝ ගතිය වැඩි වෙයි. ඊට වැඩිය හොඳයි guys අපි ඒකේ උපරිම ප්‍රයෝජන ගන්න. කෝස් 4ක් තියෙනවා කෝස් 4ම දාගන්න එක. එහෙනම් රැඳෙන්න මේ වීඩියෝ එකේ අන්තිම වෙනකන්. අපි මෙතනින් start menu එකෙන් system configurations administrator mode එක open කරගමු. administrator එකෙන් open කරාට පස්සේ එනවා අපිට මෙහෙම menu එකක්. මේ menu එකෙන් අපි boot කියන option එක තෝරගමු. මේ 4 මේ 5න් boot කියන option එක යට advanced කියලා දෙයි guys. ඒ advanced කියන මෙන්න දැන් click කරලා උඩ tick mark එක දාලා course ගාන දෙන්නයි අපි ඒකේ උඩරිම ගාන දීලා apply කරගමු guys. apply කරාට පස්සේ මේ okay කරලා මෙතන apply කරගමු. කරාට පස්සේ යාලා ඉල්ලනවා restart කරන්න. දැන් restart later දෙන්න එපා. restart නවතිලා restart කරගන්න. එතකොට ඔයා දැන් change කරපු ඔක්කොම apply වෙනවා. apply වුණාට පස්සේ guys ගොඩක් කලකට මේ ඔයාගේ machine එක speed වෙයි. ඒ මොකක් හරි ඔයාලට මේ game එක play කරද්දී පොඩ්ඩක් smooth ගතියක් දැනේ. guys එහෙනම් දෙයක් කියන්න තියෙයි අපි 100 subscribers pass කරා. subscribe කරපු හැමෝටම thank you. ඔයා අලුත් කෙනෙක් නම් subscribe කරලා comment එකක් දාලා like කරන් යන්න වීඩියෝ එක. guys මාක් හරි ප්‍රශ්නයක් තියෙනවා මේ channel එකේ තියෙන discussion එකේ comment එකක් දාන්න. මම ඒක කියලා බලලා ඔයාට දෙන්නම් decision එකක්. වගේ යාළුවන්ට පෙන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් guys අපි ළඟට හම්බෙමු bye.